අද මං කියන්න ආවේ අපෙන් ගොඩක් කට්ටිය අහනවා මෙඩිකියුබ් එකේ කොජික් ඇසිඩ් ටර්මරික් රේන්ජ් එකේ මොනවද අපි ළඟ තියෙන ප්‍රොඩක්ට්ස්. ඒකත් එක්කම මේ දවස් ටිකේ ගොඩාක් කට්ටිය පර්චේස් කරන්නෙත් මේ රේන්ජ් එක තමයි මෙඩිකියුබ් බ්‍රෑන්ඩ් එකේ. මං අද ඔයගොල්ලන්ට කියන්නම් අපි ළඟ මොනවද තියෙන්නේ මේ රේන්ජ් එකේ කියලා. මේ තියෙන්නේ මෙඩිකියුබ් කොජික් ඇසිඩ් ටර්මරික් ටෝනින් ක්ලෙන්සර් එක. මේ තියෙන්නේ මෙඩිකියුබ් කොජික් ඇසිඩ් ටර්මරික් පියුරිෆයිං ජෙල් ක්ලෙන්සර් එක. මේ තියෙන්නේ මෙඩිකියුබ් කොජික් ඇසිඩ් ටර්මරික් ටෝනර් එක. මේ තියෙන්නේ මෙඩිකියුබ් කොජික් ඇසිඩ් ටර්මරික් සීරම් එක. මේ තියෙන මෙඩිකියුබ් කොජික් ඇසිඩ් ටර්මරික් කැප්සියුල් ක්‍රීම් එක. මේ තියෙන්නේ මෙඩිකියුබ් කොජික් ඇසිඩ් ටර්මරික් විටා අයි ජෙල් සීරම් එක. ඒකත් එක්කම මං කියන්නම් මේකෙන් ඔයගොල්ලන්ට ලැබෙන බෙනිෆිට්ස් මොනවද කියලා. ඔයගොල්ලන්ට ග්ලෝවිං ස්කින් එකක් ලැබෙනවා. කොජික් ඇසිඩ්, ටර්මරික්, නයිසිනමයිඩ්, විටමින් A වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් ගොඩක්ම ඔයගොල්ලන්ට තියෙන්නේ ඔයිලි, ගොඩක් පිම්පල්ස් තියෙන, ගොඩක් පිම්පල්ස් වලින් ආපු ඩාර්ක් ස්පොට්ස් තියෙන, පිග්මන්ටේෂන්ස් එහෙම තියෙන ස්කින් එකක් නම් ඔයගොල්ලන්ට මේ රේන්ජ් එක පර්ෆෙක්ට්. ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් within one month ඔයගොල්ලන්ට හිතා ගන්න බැරි විසිබල් රිසල්ට් එකක් මේ රේන්ජ් එක ගෙනල්ලා දෙනවා. ඔයගොල්ලන් හැමෝම දන්නවා මෙඩිකියුබ් බ්‍රෑන්ඩ් එකේ එන ප්‍රොඩක්ට්ස් වල රිසල්ට්ස් මොන වගේද, විසිබල් රිසල්ට්ස් කොච්චර කාලෙකින් ලැබෙනවද. මං කියන්නම් මේ රූටීන් එක අපි කොහොමද යූස් කරන්න ඕනේ කියලා රූටීන් එකක් විදිහට. මම මට කතා කරන හැම කස්ටමර් කෙනෙක්ටම කියන්නේ මගේ පුළුවන් තරම් රූටීන් එකක් මේන්ටේන් කරන්න. රූටීන් එකක් මේන්ටේන් කරනකොට තමයි අපිට හිතා ගන්න බැරි විසිබල් රිසල්ට් එකක් අපේ ස්කින් එකකට එන්නේ. එතකොට අපි සීරම් එකක් එහෙම නැත්නම් ක්‍රීම් එකක් විතරක් යූස් කරනවා නම් අපිට අපි රූටීන් එකකින් ගන්න බෙනිෆිට්ස් ගන්න බැහැ. එහෙම බෙනිෆිට්ස් බලාපොරොත්තු වෙන්නත් එපා. ගොඩක් කට්ටිය කියනවා මං සීරම් එක විතරක් යූස් කරන්නම්. සීරම් එක විතරක් යූස් කළා අපිට සාමාන්‍ය ඉෆෙක්ට් එකක් ගන්න පුළුවන් රිසල්ට් එකක්. ඒ වුණාට ලොකු රිසල්ට් එකක් ගන්න බෑ. ඒ නිසා මං හැම වෙලේම කියන්නේ ඔයගොල්ලන්ගේ ස්කින් ටයිප් එකට ගැලපෙන අපිට කියලා ඔයගොල්ලන්ගේ ස්කින් ටයිප් එකට ස්කින් ටයිප් එක අපිට කියලා රෙකමන්ඩ් කරගන්න රූටීන් එකක්. පුළුවන් තරම් උපරිමයෙන් රූටීන් එකක් යූස් කරන්න බලන්න. එතකොට තමයි ඔයගොල්ලන් එක්ස්පෙක්ට් කරන අර ක්ලියර්, ග්ලාසි, ග්ලෝවි, ෂයිනි ස්කින් එක ගන්න පුළුවන්. එහෙනම් මේ රූටීන් එක කොහොමද යූස් කරන්නේ කියලා ඉස්සෙල්ලා මෙඩිකියුබ් බ්‍රෑන්ඩ් එකේ කොජික් ඇසිඩ් ටර්මරික් ක්ලෙන්සර් එකෙන් හොඳට ෆේස් එක වොෂ් කරන්න. මේ ක්ලෙන්සර් එක චූස් කරගන්න. එහෙම නැත්නම් ජෙල් ක්ලෙන්සර් එක චූස් කරන්න. දෙකෙන් එකක් යූස් කරන්න ගන්න. මේක නම් 500 ml තියෙන ඔයගොල්ලන්ට ලොකු කාලයක් යූස් කරන්න පුළුවන් මේ ක්ලෙන්සර් එක ගත්තොත්. මේකත් පුළුවන්, මේක විප් ක්ලෙන්සර් එකක් නේ. මේකත් ගොඩ කාලයක් පුළුවන්. ක්ලෙන්සර්ස් දෙකම ගොඩක් හොඳයි. ඊට පස්සේ ටෝනර් කරන්න. අනිවාර්යයෙන්ම ටෝනර් කරන්න. ඉතුරු ප්‍රොඩක්ට්ස් මොකක්වත් යූස් කරාට වැඩක් නෑ ටෝනර් කරන්න නැත්තම්. ඊට පස්සේ සීරම් එක ඇප්ලයි කරන්න ටෝනර් කරාට පස්සේ ඊට පස්සේ කැප්සියුල් ක්‍රීම් එක ඇප්ලයි කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ අයි ඒරියා එකේ මේක අයි ක්‍රීම් එකක් අන්ඩර් අයි ඩාර්ක්නස් එහෙම නැති කරගන්න මෙන්න මේ අයි ක්‍රීම් එක යූස් කරන්න පුළුවන්. ඒකත් එක්කම ඔයගොල්ලන්ට තියෙනවා නම් මෙන්න මේ බෙල්ලේ ෆයින් ලයින්ස් රින්කල්ස් වගේ දේවල් ඒවටත් මෙන්න මේ අයි ක්‍රීම් එක යූස් කරන්න පුළුවන්. අන්ඩර් අයි ඩාර්ක්නස් වලට නම් මේක සුපර්. මං ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ අනිවාර්යයෙන්ම කියනවා කියලා හිතුවේ. ගොඩාක් කට්ටිය මට මැසේජ් කරලා අහනවා ඔතෙන්ටික්ද ඔරිජිනල්ද කොහොමද ඔරිජිනල්ද කියලා හොයාගන්නේ කියලා. මේ තියෙන්නේ QR code එක. මෙඩිකියුබ් බ්‍රෑන්ඩ් එකේ එන හැම ප්‍රොඩක්ට් එකකටම QR code එකක් එනවා. ඔයගොල්ලන්ට පුළුවන් QR code එක ස්කෑන් කරන්න. ස්කෑන් කරාම ජෙනුයින් ප්‍රොඩක්ට් එකක් කියලා මෙඩිකියුබ් බ්‍රෑන්ඩ් එකේ වෙබ්සයිට් එක ඔයගොල්ලන්ට එතනින් වැටෙනවා. එහෙම ප්‍රොඩක්ට්ස් විතරක් පර්චේස් කරන්න, එහෙම නැත්නම් ෆේක් ප්‍රොඩක්ට්ස් පර්චේස් කරලා ඔයගොල්ලන්ගේ සල්ලි නාස්ති කරගන්න එපා. ඕනම මෙඩිකියුබ් ප්‍රොඩක්ට් එකක දැන් මෙන්න මේ QR code එක තියෙනවා. ඔයගොල්ලන්ටත් ජෙනුයින් ඔතෙන්ටික් මෙඩිකියුබ් ප්‍රොඩක්ට්ස් පර්චේස් කරන්න ඕනේ නම් මේ රේන්ජ් එක විතරක් නෙවෙයි අපි ළඟ ගොඩාක් මෙඩිකියුබ් ප්‍රොඩක්ට්ස් තියෙනවා. දැන් මෙන්න heartbeat.lk අපේ වෙබ්සයිට් එකට ඇවිල්ලා පර්චේස් කරන්න. ඔයගොල්ලන් එක්ක මං තවත් වීඩියෝ එකකින් හමු වෙන්නම්. බයි.